යාළුවනි අද බලන්න මං මහන පාප්සි ඩිසයින් එක කොච්චර ලස්සනද කියලා. ඇත්තටම ඔයාලත් පුළුවන් මේ ඉවත තමන රෙදි කෑලි වල මේ වගේ ලස්සන ඩිසයින් පාප්සි ඩිසයින් එක මහගන්න. ඉතාමත් ලාභයි. මේම පාපිස් රුපියල් 250ට පමණ මම අලෙවි කරනවා. ඉතාමත් ලාභදායී. මගේ වීඩියෝ වල මං මේවා ගන්න තැන් සඳහන් කරලා තියෙනවා. මගේ චැනල් එක බලලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඇත්තටම ඉතාමත් ලාභදායක ව්‍යාපාරයක්. ඉතාමත් ලස්සනට කරගන්න පුළුවන්. ඒ බලන්න ඉතා ලස්සනට ඉතා ක්වොලිටි දෙනවා පාපිස්ස. ඔයාලට වුණත් මේ ඉවත දමන රෙදි කෑලි වලින් මෙම පාපිස නිම කරලා ගන්න පුළුවන් ලොකු ආදායමක් ලබා ගන්නත් පුළුවන් අලෙවි කරලා. ඉතාමත් ලස්සනට එනවා. ඉවත දමන රෙදි කෑලි වුණත් යොදාගෙන මේ පාපිස නිම කරගන්න පුළුවන්. ඇත්තටම ඉතාමත් ක්වොලිටියට මේ පාපිස නිම කරගත්තොත් ඔබට හොඳ මුදලක් ලබා ගන්න පුළුවන්. අදම ඔබ ව්‍යාපාරයක් කරගන්න පාපිස බිස්නස් එක අවුරුදු කාලේ හොඳ ආදායමක් ලබා ගැනීමට පුළුවන්. ඇත්තටම මේ බලන්න මේ ඩිසයින් එක ලස්සන මේ ගත්තාම ඒ ඩිසයින් එක තමයි මහලා තියෙන්නේ. නේ. මේක ලස්සනට මහලා කලර්ස් තුනක් දාලා මහපුවාම ඔබට ලොකු ආදායමක් ගන්න පුළුවන්. සාමාන්‍ය පාපිස රුපියල් 250ක් වෙනවා කඩේ. ඉතින් ඔබට දවසට පාපිස පහක් මහගත්තොත් හොඳ දවසට පාපිස පහක් මහගත්තොත් හොඳ ආදායමක් ගන්න පුළුවන්. ඉතා අමතර ආදායමක් නේ. ඉවත තමයි රෙදි කෑලි වලින් මං ඉතා ලස්සන පාපිස මම නිම කරගත්තා. සුබ දවසක් නැවතත් හමු වෙමු.